හරි CSS grid ගැන කතා කරන project series එකේ පළවෙනි project එක තමයි අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න හදන්නේ. ඉතින් මේ project එක කරන්න නම් ඔයාට අනිවාර්යෙන් CSS basics දැනුම අනිවාර්යෙන් අවශ්‍ය වෙනවා. ඉතින් CSS basics දැනුම දෙන්න අපි කලින් වීඩියෝ එකක් කරා. ඔයා CSS grid ගැන දන්නේ නැත්නම් අනිවාර්යෙන් මෙන්න මේ වීඩියෝ එක මෙන්න මේ CSS grid basics කියන tutorial එක මුලින්ම බලන්න ඕන. අපි තුමා CSS grid ගැන හොඳට දන්න කෙනෙක් නම් वहाँ मे वीडियो के अट्र गल बलन मेन मे टाइम स्टैंप दापू टॉपिक स्टिक हरी दंडा दिए हरी मतक दिखेला बलला मतकना अब लखने फिट करना अभी मे प्रोजेक्ट करना पुल अनिवार्य बेसीक्स टीक दंडी कनेक्ना वाड़ पुल मे वीडियो संपूर्ण कवर कत्ना बेसीक्स टीक मंदिर कनकान पुल रईट इट वास्ते अभी यम आप पल प्रोजेक्ट मेन मे प्रोजेक्ट हदान CSS ग्रीड बाविता कर लापी खाली वीडियो तोड़ पे अभी प्रोजेक्ट करना अभी फाइल सेटअप फाइल सेटअप करना मेनमे डिस्क्रिप्शन के दिन मेनमे गूगल ड्राइव CSS ग्रिड के टॉपिक के प्रोजेक्ट फोल्डर के ओपन कर ओपन करना मे तीन अभी करना वेबसाइट प्रोजेक्ट हदान मेनमे प्रोजेक्ट वन की अतलोट पेना इमेजेस के फोल्डर इनमें इमेजेस की फोल्डर डाउनलोड करें फोल्डर में डाउनलोड कर अभी मैंने इमेज स्क्रीन फोल्डर को इमेज स्क्रीन फोल्डर मार्क कर मैंने इतनी वाट डाउनलोड कर डाउनलोड कर इमेज स्क्रीन फोल्डर मैं इतना तीन आगे इलास मैं डेस्कटॉप के अलग फोल्डर खादना प्रोजेक्ट वन की फोल्डर खादला मैंने इमेज स्क्रीन फोल्डर अभी अलग अद फोल्डर तो मूव कर राइट इट वस्ते मम्मी फोल्डे रईट क्लिक कर ला शोम ऑप्शन की हिला ओपन विथ कोड की मगे कोड डीटेल के अतुलट मे प्रोजेक्ट वन की फोल्डे ओपन कर गा हर इट वस्ते मे इधट अपे कोड डीटेल VS Code तो बाई तक एक अपे इमेजेस की फोल्डे ओपन इलाट अभी फाइल्स देखागा HTML फाइल स्टाइल CSS फाइल फाइल हदागना वाले मैंने एक्सटेंशन स्क्रीन सेक्शन अनिवार्य मैंने इतने तीन एक्सटेंशन स्क्रीन सेक्शन लाइव सेवर की एक्सटेंशन इंस्टॉल कर मैंने लाइव सेवर की मैंने लोगो के तीन एक्सटेंशन अनिवार्य मैंने इंस्टॉल कर मेकता बाविता मे प्रोजेक्ट के अभी खाली वीडियो बलपना अनिवार्य दिन लाइव सेवर की मुखद अभी ना HTML के बड़े पटांग मुलिम बेसिक्स को शिफ्ट इकाई प्रेस कर शिफ्ट इकाई प्रेस करा उन्होंने कोर्ट के बैठना जैसे अभी टाइटल कनेक्ट कर दूँ प्रोजेक्ट वन की टाइटल का टैटिंग मम्मी CSS फाइल का लिंक कर गन्ना मैं विधि है अभी दिन CSS फाइल का लिंक कर गनी वाला जैसे अभी दान नॉन सेयर में कोर्ट के ओडी के तले दागने अन्ना कोट के दान खाली मंगवाल्ट पेन्ना पे प्रोजेक्ट तीन मैंने मूल टाइटल तीन इट वस्ते मैंने पड़ी डिस्क्रिप्शन का तीन इमेज टेक्स्ट इमेज टेक्स्ट पदवीतम तीन मम्मी की सूम आउट कर सूम आउट करें कंट्रोल स्क्रोल बाविता कर सूम आउट करते मट मेक मार्कर लेसी वाल्ट पेन्न को मेक एंड गया राइट अभी क्यू अब मैं प्रोजेक्ट कराने CSS ग्रिड बाविता कर लगे राइट अभी क्यू अब मैं प्रोजेक्ट करें CSS ग्रिड के ना टॉपिक के तीन अभी खता कर देवल बाविता कर लगे मम्मी तेने अंदर पेन ना कोहमद अभी ग्रिड हरीट बाविता कर मिथन दी हाँ मे धीरे गत्तो तभी CSS ग्रिड बैठे इन्हें मैंने मेरे टॉपिक के कट यट सेक्शन के तमें CSS ग्रिड अभी कर गया ग्रिड बाविता कर लदा गया मैंने मे यट सेक्शन ने टॉपिक के CSS ग्रिड टाइपी है ग्रिड तीन एलिमेंट्स मेती अभी इट वस्ते ग्रिड खदागत ग्रिड तीन टेम्पलेट हरीट अंदर टेम्पलेट कॉलम्स टेम्पलेट रोस् अब मेक टेम्पलेट नितर कॉलम्स लेसी अब मेके कॉलम्स की बेदेन बला तीन मेक दखम पेन अनिवार्य मेक कॉलम्स तून कट बेदे कॉलम्स तून बेदिने मिनमे आकार मे कॉलम्स तून अट देता है मे डेट अट प्लेस राइट मेम कोलम्स तो मार्क कर पुलवा मे उड़ती इमेज डिस्क्रिप्शन दागत एक वाट थे अभी इधर
කරගෙන යන ටික බලද්දී අපි දැනට මෙන්න මේ කෝඩ් ටික HTML එකෙන් දාගනිමු. ඔයා මෙතනදී මතක තියාගන්න ඕනේ එකම දෙයයි මෙන්න මේ ප්‍රොජෙක්ට් ටයිටල් එක ග්‍රිඩ් එකක් නෙමෙයි මෙන්න මේ ප්‍රොජෙක්ට් ටයිටල් එකට යටින් තියෙන සේරම සෙක්ෂන් එකම ග්‍රිඩ් කන්ටේනර් එකක් කියලා. ඒ කියන්නේ මෙන්න මේ මුළු සෙක්ෂන් එකම යට ග්‍රිඩ් එකක් ඇතුළට කවර් වෙන්න ඕනේ. රයිට්. බොඩි එක ඇතුළේ මම අපේ ටයිටල් එක දාගන්නවා හෙඩර් සෙක්ෂන් එකක් ඇතුළට. හෙඩර් එකක් ඇතුළට දාගන්නවා Let's create our first project. Let's create our first project. ඊට පස්සේ මං කිව්වා මෙන්න මේ යට මුළු සෙක්ෂන් එකම ප්‍රොජෙක්ට් ටයිටල් එක ගන්න මුළු යට සෙක්ෂන් එකම ග්‍රිඩ් එකක් ඇතුළට ගන්න ඕනේ කියලා. ඒ ග්‍රිඩ් එකක් ඇතුළට ගන්න අපි මේක ඩිෂන් එකක් ඇතුළට දාගන්නවා. ඒක ක්ලාස් එක අපි දෙන්නා ග්‍රිඩ් කන්ටේනර් කියලා. ඔයාලට කැමති නම් දාගන්න පුළුවන්. ඉතින් මං ඒක ග්‍රිඩ් එකක් කරන්න ඉන්න හින්දා ඒක ඇතුළට ග්‍රිඩ් කන්ටේනර් කියලා දාගන්න. ඊට පස්සේ දාගත්ත මේ ග්‍රිඩ් කන්ටේනර් එක ඇතුළට අපි මෙන්න මේ එලිමන්ට් සියරම දාගන්න ඕනේ. මේ එලිමන්ට්ස් මං ආටිකල් සෙක්ෂන්ස් විදිහට ගන්නම්. ආටිකල් එකක් කිව්වම අයිති වෙන්නේ මෙන්න මේ ටික. අපි හිතමු මෙන්න මේ ආටිකල් එක කියලා. මෙන්න මේ ආටිකල් එකට අයිති වෙන්නේ මේ ඉමේජ් එකයි මේ ටෙක්ස්ට් එක. මේ ආටිකල් එකටත් එහෙමයි. මේ ආටිකල් එකට තියෙන මේ ඉමේජ් එකයි ටෙක්ස්ට් එකයි ආටිකල් සේරටම එකම සැකිල්ල තමයි. ඊට පස්සේ මම මුළු ආටිකල් එක දාගන්නම්. ආටිකල් ටැග් එකක් ඇතුලේ ඒක ඇතුළට වැටෙන්න ඕනේ ඉමේජ් එකයි ඉමේජ් එකේ මුල් ඉමේජ් එක මම දාගන්නම්. එක මේක තමයි මේන් ඉමේජ් එක අපේ. ඊට පස්සේ පැරග්‍රාෆ් එකක් තියෙනවා. පැරග්‍රාෆ් එකක් ඇතුළට මම මෙන්න මේ ටෙක්ස්ට් එක දාගන්නම්. මුල් ටෙක්ස්ට් එක ටිකක් වැඩියෙන් තියෙන්න ඕනේ හින්දා මම මෙන්න මේකයි මෙතනින් පේස්ට් කරගන්න. ඔන්න එන අපේ මුල් ආටිකල් එක කියන්නේ මේන් ආටිකල් එක ඉවරයි. හරි ඊළඟට අපිට දාගන්න යන්න තියෙන මෙන්න මේ යට සෙක්ෂන් එකේ ආටිකල්ස් තුන. ඒ ආටිකල්ස් තුනත් අපි මේ විදිහටම දාගමු. මේ ආටිකල් එකට යටින් තව ආටිකල් ටැග් එකක් ඕපන් කරලා ඒක ඇතුළටත් එන්න අවශ්‍ය ඉමේජ් එකයි ඒ ඉමේජ් එකට යටින් එන්න අවශ්‍ය පැරග්‍රාෆ් එකයි මේ විදිහට දාගන්නවා. මේ බැලුවම පේනවා මේ ඉමේජ් එකයි පැරග්‍රාෆ් එකයි තමයි කියලා මේවයි තින්නේ. එහෙනම් මෙන්න මේ ආටිකල් එක කොපි කරලා කොපිස් දෙකක් තව ගන්න. රයිට්. ඔන්න ඔච්චරයි අපිට දාගන්න යන්න තියෙන HTML ටික. මම මේක ප්‍රිවියු කරන්නම්. රයිට් ක්ලික් කරලා ඕපන් විත් ලයිව් සර්වර් කියන ඔප්ෂන් එක දෙන්න. ඕපන් විත් ලයිව් සර්වර් කියන දුන්නම මේ විදිහට අපේ ඩේටා ටික වැටලා දිනව ගන්නට. මම මෙතන ඉමේජස් වල නම් ටිකක් මාරු කරන්නම්. මේකට තුන මේකට හතර වෙන විදිහට. රයිට්. ඔන්න විදිහට ඉමේජස් ටිකත් හරියට දාත්. දැන් අපි මුලින්ම කරන්න ඕනේ අපි මෙන්න මේ ෆොන්ට් එක වෙනස් කරගත්තා නේද? ෆොන්ට් එක වෙනස් කරන්න මම යන Google Fonts කියන සයිට් එකට Google Fonts කියන සයිට් එකට ගිහිල්ලා සර්ච් කරනවා Poppins කියන ෆොන්ට් එක. Poppins කියන ෆොන්ට් එකේ ඔයාලට පුළුවන් ස්ටයිල්ස් ටික මෙතනින් සිලෙක්ට් කරලා link කියන සෙක්ෂන් එකේ නැහැ අපි හැමදාම link කියන සෙක්ෂන් එකෙන් තමයි යන්නේ. අද අපි යමු import කියන සෙක්ෂන් එකට. import කියන සෙක්ෂන් එකට ගියාම ඔයාලට පේනවා styles tag එකක් ඇතුලේ මෙන්න විදිහට add import කියලා කෝඩ් එකක් තියෙනවා. style tag එක දැක්කම ඔයාලට මතක් වෙන්න ඕනේ css. එහෙනම් ඔයා මෙන්න මේක copy කරගන්න ඕනේ. style tag එක ඇතුලේ තියෙන මුළු කෝඩ් එකම copy කරගන්න ඕනේ මේ විදිහට mark කරලා copy දෙන්න. ඊළඟට ඔයා යන්න ඕනේ වාගේ css style එකට ගිහිල්ලා එක මේ විදිහට paste කරගන්න. මෙන්න විදිහට paste කරගන්න. ඊළඟට කරගන්න තියෙන්නේ ඔයාලට මුළු පේජ් එකම ඩිලීට් කරගෙන ඒකේ padding එක බිඳුවයි padding එක බිඳුවයි margin එක බිඳුවයි box sizing එක border box කරගෙන font family එක වෙනස් කරගන්න. poppins කියලා වෙනස් කරලා පොඩ්ඩක් ප්‍රිවියු කරලා බලන්න. ඔයාලට පේනවා දැන් අපේ ෆොන්ට් එකත් වෙනස් වෙලා තියෙනවා. දැන් අපි ලියාගෙන යමු CSS styles ටික. අපි පටන් ගමු මෙන්න මේ header එකෙන්. Let's create our first project කියන එක මෙන්න මේකෙන් බලලා අපි මේ විදිහටම හදාගමු. මම මේක ආයි zoom out කරගන්නම් reset කරලා මෙන්න මේ ගන්නට ගියා.
right මුලින්ම මම මෙන්න මේ background color එක මේ විදිහටම background එකට දාගන්නම් ඒක කරන්නේ පා දාන්න ඕනි body එකට මෙන්න මේ RGB code එක body එකේ background color එක RGB red එක එකයි දැන් green එක තුනයි blue එක ඉසි දෙක විදිහට වෙනස් කරලා බලන්න preview කරලා මෙන්න විදිහට අපේ background color එක වැටලා තියෙනවා title එක වෙනස් කරගමු title එක වෙනස් කරන්න header කියන එක ඇතුලේ තියෙන title එකට අපි දාමු text align center එකෙන් වෙන්නේ අපේ title එක web page එකේ මැදට align වෙනවා ඊපස්සේ පොඩි margin එකක් දෙමු margin එක pixel 60යි font weight එක සහ font size එක මම හදාගන්නවා මේ විදිහට font size එක frame 3යි फोन वेट हईसीक दल मैं करना वैट हैश त्रिपल एफ के होना वैट रईट प्रीव्यू कल बेलो मेट अब टाइटल रईट इलाट मेतन कथागत सीएसएस ग्रिड की बाधित याद अभी सीएसएस ग्रिड दागत मिनम डिवीजन वाले मिनम ग्रिड कंटेनर की डिवीजन अभी सीरम अपे आर्टिकल स्टिक प्रेप करना अभी मैंने ग्रिड कंटेनर की स्टाइल कर पटांग इतनी मैं क्लास नेम कॉपी करना स्टाइल सेक्शन डॉट क्लास नेम थी माई घर मैं सी एस एस इंपोर्ट करें एस टी एम एल वाली मैं करना मेके मैक्स वित्त अभी हदगत कंटेनर की मैक्स वित्त हदगा मैक्स वित्त मैं पिक्सल देसी अक्की दागना पड़ी मारजि अदेमु मार्जिन दागना पिक्सल विस्साई ऑटो विधियट मेतन दाकिया मेतन मार्जिन दागत अभी पेन मेतन इमेजेस टीक सेंटर लाइन मेलाती वोट मेके ताम हरीट पे इमेजेस सैजस मेन मेतन मेलाती मेन मैं इनलाइन की इमेज टैग इनलाइन इमेज टैग सेंटर इलाती मार्जिन मे दिखे नस्कर मेतन इलाती उड़न अटन पिक्सल विस्साई दिन ऑटो की සමානව මේ දෙක දෙපැත්තට තල්ලු වෙන එක. එතකොට දෙපැත්තෙන් තල්ලුලා මැද්දට ගාන්ට ලයින් වෙන එක තමයි මෙතනින් ඔටෝ කියන ඔප්ෂන් එකෙන් වෙන්නේ. දෙපැත්තෙන් සමානව මාර්ජින් එකක් වදිනවා. ඊට පස්සේ අපි මේක ග්‍රිඩ් එකක් කරගන්න ඕනේ. ග්‍රිඩ් එකක් කරන්න නම් කොහොමද කරන්නේ? ඩිස්ප්ලේ ග්‍රිඩ්. හරි. ඩිස්ප්ලේ එක ග්‍රිඩ් එකක් කරගත්තා. ඊළඟට මම කිව්වා මේ ග්‍රිඩ් එක අපි කොටස් තුනකට කියන්නේ කොලම්ස් තුනකට බෙදා ගන්න ඕනේ කියලා. ग्रिड कोलम बेदागे ग्रिड के टेम्पलेट वेनस्करना ग्रिड टेम्पलेट कोलम स्कीन वेनो फ्रैक्शन तुनाफ वाट मेद कील दुनम कलिंग वीडियो के अपे ग्रिड सीएसएस ग्रिड बेसिक्स कलिंग वीडियो वीडियो के लिंक मैं उड़ी मुदालती एक बला अनिवार्य मतकन रईट अब मेद फ्रैक्शन फ्रैक्शन तुनक बल मुखद वेनस्तानी अपेग उन्होंने हदल तीन इमेजेस दें मेक तल पर बेलो इमेजेस दिन तीन अणिद मेहमे तीन मम्मी वाल पेन विधि अट मे पाराग्राफ मल वेस्कर सुधुपाट इक हदाने आर्टिकल के अट तेती पाराग्राफ कल वैट दागना पेन विधि मैं पोट सूम आउट करना पेन्न निशा प्लस मम्मी पेन वाल पेन्न विलाती अभी मेन मेतन को ग्रिड कोलम एक ग्रिड टेम्पलेट कोलम स्तुन कोलम स्तुन तीन अनिवार्य मे कोलम स्तुन अंदर मेन मेतन तीन पलवी कोलम मेतन पलवी कोलम मेतन के तीन देवनी कोलम को तीन तुंगनी कोलम दी तुंगनी कोलम इटे इतर वीलम अटर दीन इक मेहमे मेती इतर वीलम स्टिक इतना इंटर पेन मेती कोलम स्तुन अड़ी मेन मुंदर पेन मेन मेदमे कोलम स्तुन हर इधन प्रश्न कुलवांग अभी वन फ्रैक्शन तम गांट कड़ी वेगा सामान मे पेज के वित्ती कुट स्तुन कड़ता बेदेन मेक मेहमे बिदल मे इमेजेस सैजस वेना
මේ ඉමේජස් වල සයිසස් වෙනස් කරගත්තා නම් අපිට මේ ග්‍රාන්ට් ග්‍රිඩ් එක කැඩෙන හැටි පෙන්වන්න පුළුවන් මම මේකත් හදලා පෙන්වන්නම් ඔයාලට කොහොමද දෙන්නේ කියලා ආටිකල්ස් යටතේ තියෙන ඉමේජ් වල මම විත් එක හැම ඉමේජ් එකම විත් එක 100%ක් කරගන්නම් හරි 100%ක් කරලා සේව් කරාම ඔයාලට පේනවා මෙන්න මේ විදිහට හරියටම ග්‍රිඩ් එක හැදිලා තියෙනවා දැන් ඔයාලට අන්තොත් මම ග්‍රිඩ් එක කොහොමද දෙන්නේ කියලා පෙන්වන්න ග්‍රිඩ් එක ඇවිල්ලා තිනවා කොලම්ස් තුන සමානව කොලම්ස් තුනකට ගැලලා තිනවා රයිට් ඔක තමයි CSS ග්‍රිඩ් එකෙන් අපි හදාගත්තේ රයිට් දැන් මේ ප්‍රොජෙක්ට් එකයි බැලුවම ඔයාලට පේනවා මේක හාත්පසින්ම වෙනස් මම මේක zoom out කරගන්න මේ විදිහට මේ දෙක බැලුවම හාත්පසින්ම වෙනස් මොකක්ද වෙලා තියෙන්නේ මේනේ මේ පළවෙනි ග්‍රිඩ් එලිමන්ට් එක මේකේ උඩට ඇවිල්ලා අනිත් තුන යටට ඇවිල්ලා තියෙනවා අපි ඒක වෙනස් කරගන්න ඕනේ කියන්නේ මේ පළවෙනි ග්‍රිඩ් එක පළවෙනි ග්‍රිඩ් එකේ පළවෙනි ආටිකල් එක මේ විදිහට එක්ස්පෑන්ඩ් කරගන්න ඕනේ එහෙනම් අපි මෙන්න මේක අපි HTML වල දාපු අනිත් ආටිකල්ස් වලින් වෙනස් කරගන්න ඕනේ එහෙනම් මොකද්ද අපි මේකට class name එකක් දෙමු class එක විදිහට මම දෙන්නම් main article කියලා හරි main article කියන class එක මම අරගෙන මෙහෙම විදිහට copy කරලා CSS එකට යන්න main article එක මම main article එකත් grid එකක් කරගන්න මම main article එකත් grid එකක් කරගෙන පෙන්වන්නම් මොකද්ද වෙන්නේ කියලා right මේ විදිහට මම main article එක කියන එක මේ විදිහට CSS වලට import කරගත්තා දැන් අපි ආයම අපේ design එක කොහොමද වෙලා තියෙන්නේ right ඊට පස්සේ අපිට පේනවා මෙතන අපේ මෙතන තියෙන මෙන්න මේ තනි element එක මේ columns 3ටම expand වෙලා තියෙනවා මෙන්න විදිහට columns 3ටම expand වෙලා තියෙනවා අපි මුලින් මේක මේ columns 3ටම expand කරමු කොහොමද ඒක කරන්නේ මේ විදිහට article එක select කරගන්න ඕන මුලින් ඊට පස්සේ grid column කියන එක span වෙන උන කීයද span වෙන උන 3ක් තුනකට ස්පෑන් වෙලා බලවම සේව් කරලා බලවම මෙන්න මේ විදිහට තුනටම ස්පෑන් වෙනවා රයිට් දැන් ටිකක් මේ තත්ත්වයට ඇවිල්ලා තියෙනවානේ දැන් අපි ඉදිරියට කරගන්න ඕනේ මෙන්න මේ ඉමේජ් එකත් මෙන්න මේ ටෙක්ස්ට් එකත් දෙපැත්තට කඩා ගන්නවා ඒක කරන්න තියෙන එකම එක විදිහයි මේක කරන්න ඕනේ අනිවාර්යෙන් අපි මෙන්න මේකත් මෙන්න මේ තියෙන ග්‍රිඩ් එලිමන්ට් එකත් තව ග්‍රිඩ් එකක් විදිහට හදා ගන්න ඕනේ තව ග්‍රිඩ් එකක් විදිහට හදාගෙන ඒ ග්‍රිඩ් එකත් අපි මේ විදිහට columns දෙකකට බෙදා ගන්නවා මෙන්න මේ විදිහට columns දෙකකට බෙදා ගන්නවා දැන් මෙහිම මුළු හැසිරීම මම පහදලි කරන්න මුළු grid එක තියෙන්නේ මෙන්න මේ විදිහට මෙන්න මේ ලීල් කොටුවෙන් ලොකුවට පට කරපු grid එක තියෙනවා plus මෙන්න මේ grid elements ටික මේ විදිහට elements තුන තියෙනවා මෙන්න මේ rows parting දක්වන එක expand වෙලා තියෙනවා මුළු columns තුනකටම plus ඒක expand කරගෙන තුනකටම ඒක අපි තව කොලම්ස් දෙකකට කඩා ගන්න ඕනේ ඉමේජ් එකට එක කොලම් එකයි ටෙක්ස්ට් එකට තව කොලම් එකයි විදිහට මෙන්න මේ වගේ සීන් එකකට කියන්නේ nested grid එකක් කියලා. ඒ කියන්නේ මෙන්න මේ nil පාටින් දක්වන grid එකටයි මෙන්න මේ rows පාටින් දක්වන grid එකටයි දෙකටම අයිති elements තමයි මේ තියෙන්නේ. ඒ කියන්නේ grid එකක් ඇතුලේ තවත් grid එකක් තියෙනවා. ඒවට කියන්නේ අපි nested grid කියලා. එහෙනම් මුලින්ම මේක expand කරගෙන අපි මෙන්න මේ main article කියන section එකත් grid එකක් කරගන්න ඕනනේ. අපි දැනට grid එකක් කරගෙන තියෙන්නේ මෙන්න මේ blue color එකෙන් තියෙන ටික විතරයි. එහෙනම් අපි මෙන්න මේ main article එකත් display grid එකක් කරගන්නවා. හරි grid එක කරා. grid එක කරගත්තට පස්සේ මොකක්ද අපි කරන්න ඕනේ? මෙන්න මේ කහපාටින් දැක්කන විදිහට මේක කොටස් දෙකකට divide කරගන්න ඕනේ. එහෙනම් මොකද්ද මේ grid එකේ rows පාටින් දැක්කන මෙන්න මේ grid එක අපි template එක හදා ගන්න ඕනේ columns දෙකක් විදිහට. يعني කහපාටින් දැක්කන මෙන්න මේ columns දෙක විදිහට template එක වෙනස් කරගන්න ඕනේ. රයිට් මං හිතන මේක තේරෙන්නේ නැති කියලා. මම යනවා ආයේ මේකට ස්පෑන් එක තුන තියෙද්දි මම මේකත් ආයේ ඩිස්ප්ලේ ග්‍රිඩ් කරගන්න. ඩිස්ප්ලේ ග්‍රිඩ් කරගෙන මම මේක කිව්වා වගේ ග්‍රිඩ් ටෙම්ප්ලේට් කොලම්ස් කියන එක ෆ්‍රැක්ෂන්ස් දෙකට කඩා ගන්න. කඩලා මම මේක සේව් කරලා බලන්න. කොහොමද වෙනස් වෙලා තියෙන්නේ කියලා රයිට් මෙන්න මේ විදිහට දැන් අපිට ඕන මේන් සැකිල්ල හැදිලා තියෙනවා එහෙනම් අපි මේ විදිහට ස්ටයිල් කරගන්න විතරයි තියෙන්නේ මම මේක ස්ටයිල් කරගන්න විදිහත් මෙතන කියා දෙන්නම් මම මෙතන මෙන්න මේව පොඩ්ඩක් එකට ඇලිලා වගේ තියෙන හින්දා මම මෙතන මාජින් බොටම් එකක් දීලා මේක පොඩ්ඩක් දුරස් කරගන්න මෙතන මාජින් බොටම් එකක් දීලා පික්සල් 20ක බොටම් එකක් දෙන්න මාජින් බොටම් එකක්
मम्मी के लाइन आइटम्स टिकात सेंटर कर गाना मैं लाइन आइटम सेंटर की निकाम कथा कर रखा लिंगे एक मंग अनि टिकात खेल देना हर ये टम लाइन आइटम्स की निकाम कराने पे मेरे मित्र ना पिता आते लाइन इच आइटम्स टिकर एक मैं सिरा स्मार्ट टमेट के निकाम मित्र ने लाइन आइटम्स की निकाम कमेंट कर गाना को कमेंट करें मैं का सेव करना बलान टेक्स्ट टेक पोजिशन निकाम नस्ते ना टेक्स्ट टेक आई थी ना सेक्शन निकाम मिनिमम सेक्शन निकाने मिनिमम सेक्शन निके टेक्स्ट के मांग सेंटर लाइन कर गाना होने सेंटर लाइन कर गाना ना लाइन आइटम्स सेंटर की नेग बाई तक रहने में बलन मम्मी का कमेंट का इन करांग आई सेव कराम टेक्स्ट के मैं दिल टाइन राइट अभी मेरे प्रोजेक्ट आते के वाले हो मैंने बताया ना पड़ी बोर्ड रे अग्नि तीनों बोर्ड का तभी अदा मैं इधर टा बोर्ड बोर्ड का अग्नि तीनों बोर्ड बॉटम में का वन पिक्सल सॉलिड वाइट टेक तो मैं अग्नि तीनों राइट बोर्ड का दम मैंने मैं इधर पे जैसे मैं बोर्ड के अलग अलग वाले तीन हिंदू मम्मी तेरे बोर्ड का टा यार टा पैडिंग निकाल देना 4 pixels वाले पैडिंग ने हर उन हमें गान टा विला तीनों मित्र ने टेक्स्ट पैराग्राफ टिक मांग विनम पैराग्राफ वाले दान स्टाइल स्वेलिंग दूरस कर गन्ना राइट मित्र ना पहले हम मैंने इमेज एक का मैं इमेज जले इधर स्ट्रांग मिला तीनों इका हदन ने पुलवा मैं विधि हेडर आर्टिकल इमेजेस स्वेल्ट गी ही ला बॉर्डर रेडियस का दिन ना बोर्डर रेडियस का दी लगी ना पिक्सल दहाई के बोर्डर रेडियस है राइट उन नवी देना एडजस्टिंग का त्राउंग करेगा और ये लगे टा अब मैंने मैं पैराग्राफ वाला टेक्स्ट लाइन सेंटर करेगा ना मैंने मैं विधि टा हदा गाऊं मैंने मैं विधि टा टेक्स्ट का सेंटर लाइन करेगा मुझे मैं वा के लिए मैं लेफ्ट लाइन मिला थी इन्हें का तुम्हारी डिफॉल्ट अलाइनमेंट का अब यहाँ उनके लिए आर्टिकल वाले पैराग्राफ टेक्स्ट लाइन सेंटर की देना तब मैं पैडिंग निकल देना टेक्स्ट अरे इमेजेस से के अलग आगे तीन नहीं सा राइट उन नए देर है दूरस्थ ला पैडिंग नहीं होते तो मम्मी का रीसेट कर गन्ना आप इस साइज से कर राइट उन नए देर लस्सन टेडी हर इलाके टापी करान नो ने मिने मेन आर्टिकल की निके मितने टेक्स्ट लाइन वेला तीनों सेंट टेकटने में लिफ्ट टेकट एक अथादा गन्ना ने आप ही वहाँ में देख कर आप मितने वेले में लिफ्ट लाइन करो सेरम आर्टिकल्स टीका आर्टिकल्स से लतीना पैराग्राफ टीका वेना में लिफ्ट लाइन है ना इन्हें आप ही करा नॉन मितना मेन आर्टिकल लगे आटे ते इतनी है ना पैराग्राफ के कभी तरह पेनस करा नॉन एक ही मुखाद्य कराने टेक्स्ट लाइन निकल लिफ्ट करेगा नॉन राइट उन्हें इधर टेक्स्ट लाइन निकल लिफ्ट करेगा तब हर यहाँ पे वैरिटी का गुड़ाक इवर आए दें मैंने मितना मैं वड़ा पैडिंग निकल दी गनी मैं इधर मैं वाई इलेमेंट्स मैं ग्रिड के अतुल तीन इलेमेंट्स अपी ये वाटे गैप पे का देना ठीक है ना खाता करा एक करण देखो हम दे ग्रिड गैप की ऑप्शन ने के राइट अब इसी ऐसे ग्रिड डे के टाइम ना मैं इधर मेन ग्रिड डे के गी ला मुकद्द कराने ग्रिड गैप पे नेता आप इधर ने गैप के लिए दुन्ना थारी ग्रिड गैप के लिए दुन्ना थारी मतलब ने गैप पे के मांग में तेरे गैप पे के दागा ना पिक्सल इस सब का ने के मैंने ग्रिड रोस वर्ल्ड है ग्रिड कॉलम्स वर्ल्ड है एक कम पैडिंग नेक पदिन के राइट मैं इधर टाइट वासे अपने अपने पेन बुलवा अपने इलेमेंटिक गांठ लाइन मिला थी और मैं कत मार रीसेट कर गने पेन नन्ना प्रोजेक्ट देखा मैं एक हाँ सामाना हाय इलेक्ट्रिक अभी हदन उन्होंने मैं का रेस्पॉन्सिव डिजाइन ने के मुकद्दे मैं का रेस्पॉन्सिव ना है मैं का पोड़ी करा दी यूजर एक्सपीरियंस का होंदे मादी रेस्पॉन्सिव डिजाइन के ने कथा करा दी आप अनिवार्य गूगल डेवलप ऑप्शंस टिकट यान ना वाट डेवलप ऑप्शंस ऑन कर गन्ना पुलवा मेतन मैं कोड राइट क्लिक कर ला इंस्पेक्ट यान ना इंस्पेक्ट गया मैं तने डेवलप ऑप्शंस और नेला दिए इट वाज वाट पुलवा मेयो मैं इधर मेतनिन अनिवार्य मेतन रेस्पॉन्सिव के ऑप्शन को ऑन कर गन्ना रेस्पॉन्सिव को ऑन कर गन्ना आप मेतन फाला लाडू कर गने हम नाम सी कोई पिक्सल नाम से असूंग आगे तमाय मैं का हदा का तना होंदे नाम से असूंग आगे मांग बिना सेन नोन ठीक मैं इधर लिया रेस्पॉन्सिव डिजाइन के ना मांग बिना वीडियो कराना मुझे दबे चैनल के दामा रेस्पॉन्सिव डिजाइन के लुकड़ का ताकर रहने हैं रेस्पॉन्सिव डिजाइन के ना तेरे नती के निकना मैं ठीक बड़ा गने फोर्ड का घागर निकला की ना दिमी का तेरूंगा ना देखना है मैं कमेंट करेंगे रेस्पॉन्सिव का मां मुलिन लिया ना नमस्ते से पिक्सल रेस्पॉन्सिव डिजाइन ने का इन्होंने को हमारे लिए ला थोड़ी देर है ना सेट नॉन है रेस्पॉन्सिविटी कर लिया दी लिया ना एट मीडिया स्क्रीन मैक्सिट तक देने नमस्ते से वही पिक्सल
මෙතන දි වෙන්න ඕන ටික මේක ඇතුළේ යන්න ඕන මම මෙතන වෙන්න ඕන ටික මම පෙන්වන්නම්කො මෙතන අපි කම්ප්ලීට් කරගත්ත ප්‍රොජෙක්ට් එක මේක හරියටම රෙස්පොන්සිව් ප්‍රොජෙක්ට් එකක් නිසා මම මේක සයිස් කඩු කරලා පෙන්වන්න කොහොමද මේක වෙනස් වෙන්නේ කියලා පිස්සල් 980 පෙන්න ගමන් මේවයි ග්‍රිඩ් ටික වෙනස් වෙන හැටි බලන්න අන්න දැක්කද වෙනස් වෙන හැටි ග්‍රිඩ් එක මේ විදිහට දෙකට බෙදිලා යනවා එහෙනම් අපි අපේ එකටත් ඒ විදිහට කරගමු මොකද්ද වෙන්නේ මෙන්න මේ ආටිකල්ස් ටික තමයි ග්‍රිඩ් එකේ හැඩය වෙනස් වෙන්නේ ග්‍රිඩ් එක මොකද්ද වෙලා තියෙන්නේ කොලම්ස් දෙකක් විදිහට හැදිලා තියෙනවා එහෙනම් මම මෙතන ආටිකල් කියන එකට දෙ දෙන ලෙවල්ස් ටික වෙනස් කරගන්නම් ආටිකල් එක මුලින් ඩිස්ප්ලේ ග්‍රිඩ් කරගන්න ඕනේ මොකද ආටිකල් ටික අපි ග්‍රිඩ් එකක් විදිහට අරගෙන නැහැ දැන් වෙනකම් ඩිස්ප්ලේ ග්‍රිඩ් කරලා ග්‍රිඩ් ටෙම්ප්ලේට් එක ෆ්‍රැක්ෂන්ස් දෙකකට වඩා ගන්න ඕනේ 1 ෆ්‍රැක්ෂන් 1 ෆ්‍රැක්ෂන් රයිට් ඊට පස්සේ ග්‍රිඩ් කොලම් එකක් අපි ස්පෑන් කරගන්න ඕනේ මුලින් 3කට තේරුණාද අපි මේ මුළු ග්‍රිඩ් එකම එක ආටිකල් එකකට ආරං ඒ ආටිකල් එකේ ග්‍රිඩ් එක තමයි කොටස් දෙකකට කඩන්නේ එහෙනම් මේකට උඩින් දාගමු ග්‍රිඩ් කොලම් එක මම ස්පෑන් කරනවා තුනක් හරි තුනක් ස්පෑන් කරගෙන ආටිකල්ස් ටිකක් දාගෙන අපි බලමු මේක කොහොමද දැන් අපේ ප්‍රොජෙක්ට් එක වෙනස් වෙන්නේ කියලා develop options ටික දැන් ඔෆ් කරගත්ත බලන්න මොනවම තියෙනවද දැන් මේක පොඩි වෙද්දි 980ට වඩා ග්‍රිඩ් එක දෙහෙවට කැඩෙනවා ඊට පස්සේ අපි කරගන්න ඕනේ මෙන්න මේ ඉමේජස් වල size අඩු කරගන්න ඕනේ මෙන්න මේ text එකත් align කරගන්න ඕනේ හරි නම් මම align කරගන්න item center board එකක් දෙමු bottom එකට border button 1 pixel solid white right ඊටස් මම ඉමේජස් වල size එක අඩු කරගන්න කොහොමද ඉමේජස් වල size එක අඩු කරගන්නේ ආටිකල් එක යටතේ තියෙන ඉමේජ් වල size එක වෙනස් කරගන්න ඕනේ ඉමේජ් එකේ width එක මම අඩු කරගන්නම් 70%කට වගේ ළඟට ඉමේජ් වලට මම margin එකක් දෙන්නම් पिक्सल 40යි ඉස්සම් බෝඩර් රේඩියස් එකක් දෙන්නම් පික්සල් 10යි රයිට් ඊට පස්සේ මම මෙතන ආටිකල්ස් කියන එකෙත් මේ ටෙක්ස්ට් එක මෙන්න මේ විදිහටම ලයින් කරගන්නම් කොහොමද කරන්නේ ආටිකල් එක ඇරතේ තියෙන පැරග්‍රාෆ් වල ටෙක්ස්ට් ලයින් එක ලිෆ්ට් කරන්න ඕන රයිට් ලිෆ්ට් කරාම මෙන්න මේ විදිහට ලිෆ්ට් එකට ලයින් වෙනවා හරි ඊළඟට නමසැසුවේදී වෙන්න ඕන වෙනස මෙච්චර මේ විදිහට මම තව පොඩි වෙද්දි මේක එක යට එක හිටන විදිහට හදන්න අපේ ප්‍රොජෙක්ට් එක බලමු මේක තව පොඩි වෙද්දි මෙන්න මේ විදිහට එක යට එක වැටෙනවා එහෙනම් මෙතන මොකද්ද වෙන්නේ මේක හරි සිම්පල් ඊට පස්සේ ග්‍රිඩ් එක තනි කොලම්යක් විදිහට කැඩෙන එක තමයි වෙන්නේ රයිට් ඒක වෙනස් වෙන්න විදිහ මම සරලව කියා දෙන්නම් මේක තව ග්‍රිඩ් අයිටම්ස් වල ග්‍රිඩ් ටෙම්ප්ලේට් එක වෙනස් කරන්න ඕනේ නැහැ මේක වෙනස් වෙන මෙන්න මේ විදිහට මම මේ ටික මෙතනින් කොපි කරගන්නම් 780 pixels වල at media screen දැන් වෙනස් වෙනුන ටික කොහමද මට වෙන්න ඕනේ මගේ ආටිකල් ආටිකල් එකේ මේන් ආටිකල් එකේ කන්ටෙන්ට් එක එකට එක හිටින් එහෙනම් ඒක ඩිස්ප්ලේ ඉන්ලයින් නෙමෙයි ඩිස්ප්ලේ බ්ලොක් කියන ඩිස්ප්ලේ බ්ලොක් වලින් වෙන්නේ එක හරහා එක යටතට ආයි තියෙන සීලම එලිමන්ට්ස් ටික එක යටක ප්ලේස් වෙන එක ඩිස්ප්ලේ බ්ලොක් වෙලා ටෙක්ස්ට් ලයින් එක නැවතත් සෙන්ටර් වෙන්න ඕනේ එතකොට තමයි UI එක ලස්සනට දෙන්නේ හරි ඊට පස්සේ මම ඉමේජ් වල සයිස් කලින් විදිහටම අඩු කරගන්න ඉමේජ් වල පැරග්‍රාෆ් ටිකත් කලින් කර විදිහටම වෙනස් කරගන්න හරිම ලේසි මේක වෙනම වෙනස් වෙන්න ඕන විදිහ ටික තමයි ලියන්නේ මේ රෙස්පොන්සිව් ඩිසයින් වල. ඉමේජ් වල සයිස් එක මම තව අඩු කරගන්න ඕනේ. මේ විදිහටම මේක සෙන්ටර් කරගන්නවා. රයිට් ඔක්කොම සේව් කරගෙන බලමු අපි කොහොමද වෙලා තියෙන්නේ කියලා. අපේ ප්‍රොජෙක්ට් එක මේ විදිහට තියෙනවා. මම ඉන්ස්පෙක්ට් කරගන්නම්. ඉන්ස්පෙක්ට් කරගෙන අපි බලමු මේකේ සයිස් එක පොඩි වෙද්දි බලන්න මෙන්න මෙතන පේනවා. විත් එක බලන්න 980ට යද්දී 980න් තමයි මේක වෙනස් වෙන්න ඕනි කියලා අපි ලිව්වේ 980ට යද්දී දැක්කද මේකේ හැඩය වෙනස් වෙනවා දැන් අපි ඊළඟට 780ට යද්දී ලිව්වේ
අඩුවෙලා අඩුවෙලා හස්සියස් වෙන දැක්කද මේක යටට ග්‍රිඩ් එලිමන්ට්ස් තනි ග්‍රිඩ් එකක් විදිහට කැඩුවා රයිට් මේක මෙහෙම බලන්නවට වඩා අපිට හොඳයි මෙතන ඩිවයිස් එකක් දාලා බලන එක අපි මෙතන දාගමුකෝ iPad එක හරයි iPad එකේ මෙන්න මේ විදිහට තමයි පෙන්වන්නේ කිසිම අවුලක් නැහැ හොඳට UI එක තියෙනවා දැන් අපි පොඩි ෆෝන් එක iPhone 12 Pro එක දාගෙන බලමු 12 Pro එක අපි වෙබ්සයිට් එකේ පෙන්වන්නේ මෙන්න මේ විදිහට රයිට් ඔය විදිහට තමයි අපි CSS grid වලින් කතා කරන පළවෙනි ප්‍රොජෙක්ට් එකේ වැඩි ඉවර කරගත්තේ ඔයාලට වෙනවා මේක ලස්සන responsive වෙබ්සයිට් එකක් මුලින්ම අපි කතා කරා හරියටම ඉතින් ඔයාලට මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන් අහන්න කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු කොහොමද අපේ දෙවෙනි ප්‍රොජෙක්ට් එක කරගත්තේ කියලා රයිට් මේ දින් අපි කතා කරන දෙවෙනි ප්‍රොජෙක්ට් එක මේකත් න්ියස් ලේට එක වෙබ්සයිට් එකක් තමයි අපි හදාගෙන යන්නේ මේකේ ටැබ්ස් තුනක් තියෙන ලස්සනට මේ වෙබ්සයිට් එකත් හදාගන්න හැටි කතා කරමු අපි ඊළඟ වීඩියෝ එකේ මේ වීඩියෝ එකේ යටවන් ඩිස්ක්‍රිප්ෂන් එකක් දාලා තියෙනවා මේ වෙබ්සයිට් එකේ ලින්ක් එකක් ඔයාලට පුළුවන් මේ වෙබ්සයිට් එකත් පුළුවන් නම් තනියෙන් try කරලා කොහොම හරි ගේමක් ගහගන්න අමාරුතෙන් අපි කතා කරමු අපේ වීඩියෝ එකේදී මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන් අහන්න එහෙනම් අපි අපේ දෙවෙනි වීඩියෝ එකේ අපේ දෙවෙනි ප්‍රොජෙක්ට් එක හදන හැටි කතා කරන්න හමුමු